Waruni's Kitchen YouTube channel එකට අදත් ඔයගොල්ලෝ හැමදෙනාම ගොඩක් ආදරෙන් පිළිගන්නවා. අද මම ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ ගොඩක් පහසුවෙන් ගොඩක් රසට ඒ වගේම අමුද්‍රව්‍ය වලින් ගොඩක් අඩු ප්‍රමාණයක් භාවිතා කරලා ගොඩක් රසවත් ස්නැක් එකක් හදාගන්න විදිය කියලා දෙන්න. ඉතින් අපිට මේ ස්නැක් එක හදාගන්න ගොඩක් අඩු අමුද්‍රව්‍ය ප්‍රමාණයක් ගොඩක් අඩු මුදලක් යනවා වගේම තමයි මේක හදන්න ගොඩක් අඩු කාලයක් යන්නේ. සාමාන්‍ය විනාඩි 10ක් 15ක ගියද්දී අපිට මේක ගොඩක් හොඳින් හදාගන්න පුළුවන්. ඒ වගේම තමයි මේකේ තියෙන ගොඩක් ලොකුම වාසිය තමයි අපි ගොඩක් අඩු අමුද්‍රව්‍ය ප්‍රමාණය පාවිච්චි කරාට අපි හදන මේ ස්නැක් එක ගොඩක් ලොකු ප්‍රමාණයක් හදාගන්න පුළුවන්. සාමාන්‍ය ඔයගොල්ලන් තියාගෙන දවසක් දෙකක් කන්න පුළුවන් මට්ටමේ ප්‍රමාණයක් හදාගන්න පුළුවන්. ඒ නිසා බලමු මේ පහසු රසවත් ස්නැක් එක කොහොමද හදන්නේ කියලා. මුලින්ම අපිට අවශ්‍ය වෙනවා සීනි ග්‍රෑම් 100ක්, මේ සැඳි වලින් නම් මේ සැඳි 8ක්. මම ඒක දැන් මේ වගේ ලොකු මික්සින් බෝල් එකකට දාගන්නවා. ඊළඟට තෙල් මේ සැඳි දෙකක් අරගෙන තියෙනවා. ඔයාලට පොල් තෙල්, සන්ෆ්ලවර් ඔයිල්, කැනෝලා ඔයිල් මේ ඕනම දෙයක් පාවිච්චි කරන්න පුළුවන්. මේ සැඳි දෙකක්. ඊට අමතරව බිත්තර කහමද එකක් අවශ්‍ය වෙනවා. සුදු මදේ ගන්නෙ නැහැ, කහමදේ විතරයි ගන්නෙ. ඒක දැන් සීනි එකට දාගන්නවා. ඊළඟට කිරි මිලිලීටර් 100ක්, මේ සැඳි වලින් නම් මේ සැඳි 7ක් අවශ්‍ය වෙනවා. කිරි එක හොඳ රස්නේ මට්ටමින් තියෙන්න ඕනේ. ඒකත් දැන් මිශ්‍රණයට එකතු කරනවා. ඊළඟට මේ ඔක්කොම මේ විදිහට හොඳින් මිශ්‍ර කරගන්නවා. ඉතින් වලට ෆ්‍රෙෂ් මිල්ක් එහෙම නැත්නම් කිරි පිටි වලින් හදපු කිරි මේ දෙකම පාවිච්චි කරන්න පුළුවන් මෙතනදී. ඉතින් ඔයා අද නම් මුලට මගේ වීඩියෝ එක බලනවා ගොඩක් ආදරෙන් මගේ channel එකට පිළිගන්නවා. ඒ වගේම ඔයා මාව තාම subscribe කරලා නම් විතරක් මේ වීඩියෝ එකට පල්ලෙහෙන් තියෙන රතු පාට subscribe button එක සහ ඒ ළඟින්ම තියෙන පුංචි bell icon එක click කරන්න. එතකොට ඔයාලට මේ වගේ අලුත් වැදගත් වීඩියෝස් මිස් වෙන්නේ නැතුව නරඹන්න පුළුවන්. ඊළඟට මම මේ මිශ්‍රණයට කොකෝ පවුඩර් මේ සැඳි දෙකක් එකතු කරනවා. ඊළඟට මම මේ එකතු කරන්නේ බේකින් පවුඩර් තේ හැඳි 1.3 කාලක් අවශ්‍ය වෙනවා. ග්‍රෑම් වලින් නම් ග්‍රෑම් 8ක් පාවිච්චි කරන්න. ඊළඟට පාන් පිටි ග්‍රෑම් 60ක් එකතු කරනවා. මේ සැඳි වලින් නම් මේ සැඳි 8ක් එකතු කරන්න. දැන් මේ ඔක්කොම මේ විදිහට හොඳින් මිශ්‍ර කර ගන්න ඕනේ. ඉතින් සුපුරුදු විදිහට වීඩියෝ එකට අදාළ සම්පූර්ණ රෙසිපි එක වීඩියෝ එකට පල්ලෙහාට තියෙන ඉන්ෆෝ බොක්ස් එකේ දාන්නම්. එතනින් රෙසිපි ගන්න ඕගොල්ලෝ. මේ ටික මේ විදිහට හොඳින් මිශ්‍ර කරපුවාම හොඳ ඝන මේ වගේ බැටර් එකක් එනවා. පුංචි කැට නැති වෙන හොඳින් මිශ්‍ර කරන්න මේ විදිහට. ඊළඟට මම මික්සින් බෝල් එකකින් මේ වගේ ස්ට්‍රේන් එකක් තියලා තවත් පාන් පිටි ග්‍රෑම් 130ක් එකතු කර ගන්නවා. ඊළඟට ඒක මේ විදිහට හොඳින් හලා ගන්නවා. දැන් මේ ඔක්කොම මේ විදිහට හොඳින් මිශ්‍ර කර ගන්න ඕනේ. මේ ටික මේ විදිහට හොඳින් මිශ්‍ර කරගෙන යද්දී ඔයාලට ටිකක් ඝන ඩෝ එකක් හම්බ වෙනවා. හැබැයි මේක ටිකක් අතේ ඇලෙන ගතියට තියෙන්නේ. එන්න මේ පදම එනකම් මේ විදිහට හොඳින් අනා ගන්න. දැන් මම කරන්නේ වර්ක් ටොප් එක උඩින් තවත් පාන් පිටි ටික මේ විදිහට ඉහලා අනාගත ඩෝ එක ඒකට දා ගන්නවා මේ විදිහට. දැන් ඩෝ එක උඩට මේ විදිහට පාන් පිටි ටිකක් ඉහලා ඊළඟට අපි මේක හොඳින් තුනී කර ගන්න ඕනේ රෝලින් පින් එකෙන්. ඉතින් රෝලින් පින් එකක් නැත්නම් ඔයාලට මේක අතෙන් උනත් තුනී කර ගන්න පුළුවන්. ගොඩක් තුනියට හිටින්න තුනී කර ගන්න. මේ වගේ ටිකක් රවුමට හිටින්න තුනී කර ගන්න. එතකොට අපිට කැලි කපා ගන්න පහසුයි. දැන් මම මෙතන අරගෙන තියෙනවා රවුමට තියෙන කුකි කට එකක්. ඉතින් ඔයාලට රවුමට තියෙන බෝතල් පේනක් එහෙම නැත්නම් කෝප්පයක් මේ ඕනම දෙයක් මෙතනදී පාවිච්චි කරන්න පුළුවන්. ඊළඟට මම මේ කපා ගන්නේ රවුමෙන් කාලක් වගේ ඩෝ එකට තියලා සාමාන්‍ය හඳ පළුව වගේ තමයි කපා ගන්නෙ. ඔයාලට කපatti පේන්නේ හැඩය කොහොමද කියලා. මෙන්න මේ වගේ හැඩ හිටින්න ලස්සන කපා ගන්න. ඉතින් මීට වඩා කුඩා ඒවා වුණාට කුඩාවට කපා ගන්න පුළුවන්. ඉතින් ඔයාලා මේ වෙලාවේදී ගෙදර පුංචි පැටවෝ ඉන්නවනම් පුංචි බබාලවත් එකතු කරගන්න පුළුවන් මෙම කෑලි කපන්න. ඒලත් ගොඩක් එන්ජොයි කරයි. ඒ වගේම තමයි ලොකු කෙනෙකුට උනත් ගොඩක් ආසිතන මේ වැඩේ කරන්න. කපාගෙන යද්දී. ඒ නිසා ඔයාලට ලොකු වෙනසක් හිතට දැනෙවි මේක කරද්දී. මේ විදිහට කපාගෙන ඩෝ කොටස් මම පාර්ච්මන්ට් පේපර් එකක් එලපු බේකින් ට්‍රේ එකක් උඩින් තියාගන්න මේ විදිහට ටිකක් ඈතින් වෙන තියාගන්න. ඉතින් මේ රස ස්නැක් එකේ ගොඩක් රසට තියෙන චොක්ලට් බිස්කට් එකක රස තමයි එන්නේ. ඒ නිසා අපිට මේක චොක්ලට් බිස්කට් එකක් කියලා කියනත් පුළුවන්. මේ තියෙන මේ විදිහට කපාගත්ත චොක්ලට් බිස්කට් කොටස් ටික මේ විදිහට මම මගේ oven එක සෙල්සියස් අංශක 180ට ප්‍රී හීට් කරා විනාඩි 10ක්. මම දැන් එමෝෂනත්වය මේක තවත් විනාඩි 8ක් 10ක් බේක් කරගන්නවා. මේක බේක් වෙන යන කාලය ඔයාගේ oven එක අනුව සහ ඔයා ඩෝ එක තුනී කරගත්ත ඝනකම අනුව වෙනස් වෙන්න පුළුවන්. හරියට විනාඩි 9ක් වගේ යද්දී මගේ බිස්කට් ටික හොඳින් බේක් වුණා. ඔයාලට පේනදී හරිම ලස්සන පාටක තියෙනවා කියලා. ඒ වගේම තමයි මේක දැන් හොඳින් පිපිලා තියෙන්නේ උඩට ඇවිල්ලා. මම දැන් කරන්නේ මේ බේකින් ට්‍රේ එක උඩ තියදී මේක නිවෙන්න හරිනවා. දැන් බිස්කට් ටික හොඳින් නිවිලා තියෙන්නේ. ඔයාලට පේනවා ඇති හරිම ලස්සනට තියෙනවා කියලා බිස්කට් ටික. මම මේ හදාගත්ත බිස්කට් වල හොඳ ක්‍රිස්පි ගතියක් තියෙනවා. ඔයාලට ඇහෙන්නේ නැති සද්ද දැන්. ඉතින් මම පාවිච්චි කරපු ප්‍රමාණ වලින් බිස්කට් සාමාන්‍යයෙන් මට 100ක් 110ක් වගේ හදාගන්න පුළුවන් වුණා. ගොඩක් ලොකු ප්‍රමාණයේ බිස්කට් වලට පේනවා ඇති. දැන් ඔයාලට මේ බිස්කට් එක උලන් වදින්න නැති භාජනයක අහුරලා කන්න පුළුවන් සාමාන්‍ය බිස්කටයක් විදිහටම සාමාන්‍යයෙන් ගොඩක් කල් මේක තියාගන්න පුළුවන්. ඔයාලට පේනද බිස්කට් එක ඇතුළත් ගොඩක් හොඳින් පිපිලා ලස්සන තියෙනවා කියලා චොක්ලට් පාටට.
ඊළඟට මේ බිස්කට් එක තවත් රසවත් වෙන ලස්සන වෙන්න මම චොක්ලට් වලින් කවර් කරගන්න යන්නේ. මෙතන කුකින් චොක්ලට් ග්‍රෑම් 200ක් මම අරගෙන තියෙනවා. ඊළඟට මම චොක්ලට් ටික මේ වගේ උණුසුමට ඔරොත්තු දෙන හොඳ භාජනයක් අරගෙන ඒකට දාගන්නවා. ඒත් එක්කම බටර් මේ සැඳි එකක් වගේ එකතු කරනවා. ඉතින් ලංකාවේදී නම් ඔයගොල්ලෝ බටර් එකතු කරන්න අවශ්‍ය නැහැ. ඊළඟට මේ වගේ හොඳින් නටන උණු වතුර එකක් උඩින් මම චොක්ලට් මිශ්‍රණය තියාගන්නවා. තියාගෙන මේ විදිහට හොඳින් දී කරගන්නවා. මේ ක්‍රමයට අපි කියන්නේ ඩබල් බොයිල් ක්‍රමය කියලා. මෙතන චොක්ලට් තියෙන භාජනයේ පතුල උණු වතුරට ගෑවෙන්න දෙන්න එපා. එතකොට චොක්ලට් ටික පිච්චෙන්න පුළුවන්. එතකොට හොඳින් මෙල්ට් වෙන්නේ නැහැ. චොක්ලට් ටික පිච්චෙනවා. චොක්ලට් ටික මෙන්න මේ ගානට දියවෙදි මම ලිපෙන් ඉවත් කරගන්නවා. මොකද එතකොට හොඳින් දී කරගන්න පුළුවන් මට පිච්චෙන්නේ නැතුව. ඊළඟට මෙතන තියෙන පුංචි කෑලි වලට කපලා බැදගත්ත කජු ටිකක් මම දැන් චොක්ලට් මිශ්‍රණයට ටිකෙන් ටික ඒක එකතු කරලා හොඳින් මිශ්‍ර කරගන්නවා මේ විදිහට. ඔයාලට කජු වෙනකොට රට කජු උනත් පාවිච්චි කරන්න පුළුවන් මෙතනදී. ඊළඟට බිස්කට් එක හොඳින් නිවුනට පස්සේ චොක්ලට් මිශ්‍රණයට මේ විදිහට බිස්කට් දාලා හොඳින් කවර් කරගන්නවා ලස්සනට. දැන් බිස්කට් එක මේ විදිහට ගෑනුප් එකකින් උඩට උස්සලා වැඩිපුර තියෙන චොක්ලට් බේරෙන්න හැරලා මේක මම පැත්තකින් තියාගන්නවා. මේ විදිහට චොක්ලට් කවර් කරගන්න බිස්කට් පාර්ච්මන්ට් පේපර් එකක් එළපු තැටියක් උඩින් මම තියාගන්නවා. බිස්කට් එකේ චොක්ලට් වැඩිපුර බේර ගන්න මේ වගේ ටොං එකක් පාවිච්චි කරනවා නම් තවත් පහසුයි යාට. මේ විදිහට චොක්ලට් කවර් කරගත්ත බිස්කට් ටික මම තවත් විනාඩි 5ක් 10ක් ෆ්‍රිජ් එකේ දාලා තියෙනවා. මේ තියෙන ඒ විදිහට ෆ්‍රිජ් එකේ දාලා ගෙනාවු බිස්කට් ටික. මම අද බිස්කට් ඔක්කොම චොක්ලට් වලින් කවර් කරගත්තේ නැහැ. භාගයයි කවර් කරගත්තේ. ඉතින් ටික පස්සේ කවර් කරන් තියාගත්තා. මේ තියෙන චොක්ලට් වලින් කවර් කරගත්ත බිස්කට් ටික. ඔයාලට පේනදී හරිම ලස්සන පාටකට පෙනුමකට තියෙනවා කියලා. ගෙදර අය හැමෝම කැමතියි මේක කන්න. ඉතින් ඔයගොල්ලෝ අනිවාර්යෙන් මේ රසවත් චොක්ලට් බිස්කට් රෙසිපි එක try කරලා බලන්න. ඒ වගේම ඔයගොල්ලන්ගේ යාළුවන්ටත් බලන්න මේ වීඩියෝ එක share කරන්න. අපි මේ වගේ තවත් අලුත් වැදගත් රසවත් වීඩියෝ එකකින් ආයේ හම්බ වෙමු.